දැනට පවත්නා නීති අනුව සුනකයින් ඉවත් කිරීමේ වෙනත් කිසිම ක්‍රමයක් නැහැ. එනිසා මෙම ගහණය පාලනය කිරීම සඳහා අපි මේ වැඩසටහනදී බලාපොරොත්තු වෙන්නේ ඕ සතුන්ටත් හිරිහැරයන් ඕන පරිදි මේ සත්ව ගහණය පාලනය කිරීම. ඒකෙම එක වැඩසටහනක් හැටියට තමයි මේ පැය 48ක නොනිදන වැඩසටහනක් අපි සංවිධානය කරන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ. 24-25 දවස් දෙක පුරාවටම අපි සේවකයින් මෙම ස්වේච්ඡා සංවිධානවල වෛද්‍යවරුන් ඒ හා සම්බන්ධ පශු සේවකයින් 20කට ආසන්න ප්‍රමාණයක් අපි මේ කටයුතු වලට යොදවලා පැය 48ක් පුරාවටම නාගරික ජනතාවගේ මෙන්ම නගරයේ ආසන්න ප්‍රාදේශීය සභා බල ප්‍රදේශවල ජනතාවටත් අදාළ සේවාව ලබා ගත හැකි වෙන පරිදි අපි මේ කටයුතු සංවිධානය කරලා තියෙනවා. පැය 24 පුරාවටම අපි මේ කටයුතු කරනවා. දවස් දෙකේම දිවා රාත්‍රී කාල දෙකේදීම මේ අවස්ථාව ලබා දෙනවා ජනතාවට. දැල්ලේ පොදු ස්ථානවල ඉන්න සුනකෙන් 4500කට ආසන්න ප්‍රමාණයක් මේ වෙනකොට එන්නක්කරණයේ සහ සැච්ඡම් වලට භාජනය කරලා තියෙනවා. විශේෂයෙන් මේ සඳහා පුහුණුවලක් කණ්ඩායමක් විසින් ගිහිල්ලා එම නිදලි ස්ථානවල ඉන්න සුනකෙන් ගෙනල්ලා එන්නක්කරණයේ සහ වන්දයා කරන සත්කම් වලට භාජනය කරලා අදාළ ස්ථාන වලටම නැවත උදාහැරීම සිදු කරනවා. ජලබීතිකා සම්පූර්ණයෙන්ම තුරන් කරන ඉලක්කයක අපි යන්නේ. ඉතින් ඒ ඉලක්කයට යන්න නම් ඇත්තම ජනතාවගේ සහභාගය අවශ්‍යයි. අපි සේවාවන් දෙනවා. නොමිලේ දෙන්නේ ඔක්කොම. අද සත්කම් කරනවා, එන්නත් ලබා දෙනවා, ප්‍රතිකාර කරනවා. ඉතින් මිනිසුන්ට තියෙන්නේ පොඩි කාලයක් වෙන් කරලා ඇවිල්ලා මේ වැඩේ කරගන්න විතරයි. ඉතින් මිනිසු වගකීමක් අද වැඩ කරනවා නම් අනිවාර්යයෙන්ම 2025 අවසන් කළ හැකි. අපිට තියෙන ලොකුම අභියෝගය තමයි ජනතාවගේ සහයෝගයේ තවමත් අපිට මතිකම. කොමසාරිස්තුමා කිව්වා වගේම ඇත්තම අපි පැය 48ක වැඩසටහනක් අපි සංවිධානය කරේ. මොකද විවිධය අපිට කරපු ඉල්ලීමක් තමයි ඒගොල්ලෝ රාජකාරී කරනවා සමහර සෙන්සුරාද ඉරිදා. තදී ගොඩක් දවස්වල ඒකට එන්න විදිහක් නැහැ. රසභාවිතින් මේ සපේන අපි මැදිහත් වෙලා මේ කරන සියලු වැඩසටහන් වල ඵලයේ ඔයගොල්ලෝ විඳින්න. එතකොට ඇත්තටම ඒගොල්ලන්ගේ ඔයගොල්ලන්ගේ ජීවිත වලට වගේම න්‍යායසක සත්තුන්ගේ ජීවිතත් ඇත්තටම ආරක්ෂා කරගන්න ඔයගොල්ලෝ කියන ක්‍රියාදාමයේ ඊටාම වැදගත්. එකම අපේ නාගරික පශු වෛද්‍ය කාර්යාලයේ සතිය දවස් 6 උදේ වරුවේ දයසන 8:00 ඉඳන් පස්වරෝ 1:00 දක්වා ජලබීතිකා එන්නත් නගර සීමාව තුළ වැසියන්ට නොමිලේ ලබා දීමට කටයුතු කරනවා. මේ පහසුකම ලබා ගන්නත් පැමිණෙන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේ වඳුරන්ට දිලවුන්ට මේ වගේ දෙයක් කරන්න උතුම්මල අනාගතේ බලාපොරොත්තු වෙනවා. අපි ඒ සම්බන්ධයෙන් අවධානියොමු කරලා දැනට නියම ව්‍යාපෘතියක් අපි ඉදිරි මාස කිහිපය ඇතුළත සැලසුම් කරලා තියෙනවා. මේ වඳුරු ගහණය පාලනය කිරීම සඳහා ඔය විදිහටම වඳුරන් වන්දයා කරන සත්කම් වලට භාජනය කිරීමේ වැඩසටහන ඒ සඳහා අපිට වනජීවි දෙපාර්තමේන්තුවේ සහය මේ වෙනකොට අපිට හිමි වෙලා තියෙනවා. ඒ අනුව ඉදිරි මාස කිහිපය ඇතුළත නියම ව්‍යාපෘතියක් ලෙස අනුරාධපුර නගරයෙන් ලංකාවේ ප්‍රථම වතාවට මෙම ව්‍යාපෘති ආරම්භ කිරීමට නියමිතයි. රිලව් කියන්නේ අල්ලා ගැනීම පිළිබඳ ගැටලු තියෙනවා. ඒ නිසා විවිධ ගැටලු සම්බන්ධයෙන් අපි ගොඩාක් සාකච්ඡා කළා. වනජීවි දෙපාර්තමේන්තුවත් එක්ක සාකච්ඡා කළා. දැන්ට වැඩසටහනක් සකස් කරලා තියෙනවා. මෙතනදී අපි ඇත්තටම පිරිමි සතුන් සඳහා වාසෙක්ටමි සත්කම සහ ගැහැණු සතන් සඳහා ඒගොල්ලන්ට හෝමෝන් එකක් ලබා දෙන වැඩසටහනක් තමයි දැන් සැලසුම් කරලා තියෙන්නේ. ඉතින් ඒක ඉදිරියේදීම ක්‍රියාත්මක වෙනවා. ඒක ටිකක් ලොකු අභියෝගයක්. We'll be right back.